හැලෝ කොහොමද හැමෝටම අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න RMB YouTube channel එකත් එක්ක. ඉතින් අපි අද කතා කරන්න පටන් ගන්නෙ loops ගැන. ඉතින් loop එකක් කියන්නේ ඔයගොල්ලෝ දන්නවා මොකක් හරි එකම දෙයක් නැවත නැවත වෙනවා නම් අපි අන්න ඒකට තමයි loop එකක් කියලා කියන්නේ. ඉතින් programs වලදී අපිට මේ loops කියන concept එක use කරන්න වෙනවා මොකක් හරි code එකක් මොකක් හරි statement එකක් අපිට නැවත නැවත run කරගන්න නැත්නම් execute කරගන්න අවශ්‍ය නැහැ. ඉතින් අන්න ඒ වෙලාවල් වලදී තමයි අපි මේ loop කියන concept එක use කරන්නේ. ඉතින් ප්‍රධාන loops වර්ග තුනක් තියෙනවා ඔයගලන්ට ඉගෙන ගන්න. ඒ තමයි while එක, do while එක සහ for කියලා කියන්නේ. ඉතින් පළවෙනියටම අද වීඩියෝ එකෙන් මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ while loop එකක් හදාගන්නේ කොහොමද, මගේ while loop එක කොහොමද run කරන්නේ කියලා. හරි. ඉතින් while loop එකක් හදාගන්න නම් අපිට දේවල් තුනක් ඕනේ. ඒ තමයි condition එකක් ඕනේ, ඒ වගේම control variable එකක් ඕනේ, ඒ වගේම අපේ control variable එකේ යගේ increment කරන්න හරි decrement කරන්න හරි equation එකක් අපි program එකට දෙන්න ඕනේ. ඉතින් ඔන්න ඔය තුන තියෙනවා නම් අපිට පුළුවන් while loop එකක් හදාගන්න. ඉතින් මම අද ඔයගලන්ට program එකෙන් කියලා දෙන්න යන්නේ කොහොමද while loop එකක් use කරලා 1 ඉඳලා 10ට print කරගන්නේ කියලා. හරි. ඉතින් මට ඕනේ 1 ඉඳලා 10ට print කරගන්නනේ. ඉතින් මම මුලින්ම කරන්නේ අනිත් programs වලදී වගේම අපේ program එකට variable එක අඳුනලා දෙන එක. ඉතින් මෙතනදී ඇත්තටම variable එකට ටිකක් විශේෂ නමක් කියනවා control variable එකක් කියලා. ඉතින් control variable එකක් කිව්ව ගමන් බය වෙන්න එපා, මේ අලුත් දෙයක් නෙමෙයි, අපේ කලින් programs වලදී හදපු variablesම තමයි. හැබැයි මෙතනදී මේකට කියන නම තමයි control variable එකක් කියලා. ඉතින් control variable එකක් declare කරගන්නකොට මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ char values, double, float ඒ වගේ අපි use කරන්න බෑ. අපි use කරන්නේ control variable එකේ data type එක විදිහට integer value එක. ඉතින් integer variable එකක් තමයි අපි මෙතනදී declare කරගන්න යන්නේ. ඉතින් මම මුලින්ම variable එක declare කරලා ඒකට value එකක් assign කරගෙන ඉන්නම්. මට ඕනේ 1 ඉඳලා 10ට while loop එකක් use කරලා print කරගන්නනේ. ඉතින් මම ඒක නිසා මුලින්ම variable එක declare කරගෙන ඉන්නවා. මම කලින් කිව්වා වගේ මතක තියාගන්න අපි මෙතනදී declare කරගන්න variable එක අනිවාර්යෙන් integer variable එකක් වෙන්න ඕනේ. හරි. ඉතින් මම මෙතනදී මුලින්ම කරන්නේ variable එක declare කරගන්නවා integer variable එක. මම දෙන්නා number කියලා. හරි. number කියන එක තමයි මගේ variable එකේ name එක. ඉතින් මේ variable එකේ name එකට මම value එකක් දෙන්න ඕනේ. මට ඕනේ 1 ඉඳලා 10ට print කරගන්නනේ. ඉතින් මට මුලින් print කරගන්න ඕනේ මොකද්ද? 1 කියන එක දැන් print කරගන්න. ඊට පස්සේ 2, 3, 4 ඒ වගේ 10 වෙනකම් print කරගන්න. ඉතින් 1 මුලින්ම print කරගන්න ඕනේ නිසා මම අපේ number කියන integer variable එකට assign කරගන්නේ 1 කියන value එක. 1 කියන value එක තමයි මම මුලින්ම variable එකට assign කරගන්නේ. හරි. දැන් අපේ variable එකට value එක නම් assign කරගෙන ඉවරයි. ඊළඟට මම while loop එක හදාගන්න ඕනේ. ඉතින් while loop එකක් හදාගන්නේදී ඔයා අනිවාර්යෙන් මෙන්න මේ keyword එක use කරන්න ඕනේ. ඔයා අනිවාර්යෙන් while කියන keyword එක use කරන්න ඕනේ. ඔයා program එකේදී while loop එකක් හදාගන්නවා නම්. ඉතින් මේ keywords අනිවාර්යෙන් ඔළුවේ තියාගන්න. මේවා හැම programming language එකකම use වෙනවා. while එක, do while එක, for එක. ඒක නිසා මේවා concept ඇත්තටම C වලට වෙනම C වලට while loop එක, ඊට පස්සේ C++ වලට while loop එක, Java වලට while loop එක එහෙම නැහැ. මේ ඔක්කොම එකම concept එකක් යටතේ තමයි වැඩ කරන්නේ. ඉතින් while කියන keyword එක මම මෙතනට දෙනවා. while කියන keyword එකෙන් පස්සේ අපි මේ විදිහට condition එක දෙන්න ඕනේ. ඉතින් මම condition එක දැම්ම දෙන්නේ පොඩ්ඩක් තියාගන්න. ඊට පස්සේ අපේ condition එක true නම් මොකද්ද execute වෙන්න ඕනේ කියන එක අපි දෙන්නේ මෙන්න මේ විදිහේ curly brackets දෙකක් ඇතුළේ. ඕගලන්ට මතක ඇති if එකෙත් condition එක true නම් execute වෙන්න ඕනේ මොකද්ද කියන එක අපි දුන්නේ curly brackets දෙකක් ඇතුළේ. ඉතින් while loop එකේදීත් එහෙමයි condition එක true නම් මොකද්ද execute වෙන්න ඕනේ කියන එක අපි දෙන්නේ curly bracket දෙකක් ඇතුළේ. ඒ කියන්නේ මෙන්න මේ වරහන ඇතුළේ තියෙන condition එක true නොත් මෙන්න මෙතන තියෙන code block එක execute වෙන්න. හරි. ඉතින් මෙතනදී මම condition එක දෙන්නේ මට ඕනේ 1 ඉඳලා 10 වෙනකන් තියෙන මේ ඉලක්කම් ටික print කරගන්නනේ. ඒ කියන්නේ මගේ ඉලක්කම් වල පරාසය තමයි 1 ඉඳලා 10. හරි. ඉතින් ඒක නිසා මම දෙනවා number කියන control variable එක. ඉතින් මම කලින් කිව්වා number කියන control variable එක මම දැන් 1ට assign කරගෙන ඉවරයි. ඉතින් මට ඕනේ බලන්න මේ number කියන control variable එක 10 හෝ 10ට අඩුද කියලා. ඉතින් මේක මම බලනවා 10 හෝ 10ට අඩුද කියලා. ඉතින් ඒක බලන්න මම දෙන්නේ මෙතනට operator එක විදිහට less than no equal කියලා. ඉතින් මේ less than no equal එකෙන් කියන්නේ අපේ control variable එක number කියන control variable එක යගේ 10 හෝ 10ට
අඩුද කියන එක බලන්න. ඊට පස්සේ මම ස්පේස් එකක් තියලා 10 කියලා මෙතනින් ප්‍රෝග්‍රෑම් එකේ අපේ කන්ඩිෂන් එකට දෙනවා. හරි. අපේ කන්ඩිෂන් එක තමයි ඕක. ඉතින් ওই කන්ඩිෂන් එක ට්‍රූ නම් මට ඕනේ control variable එකේ value එක print කරන්න. හරි. ඉතින් control variable එකේ value එක print කරන්න ඕන නිසා මම මෙතන දෙනවා printf එකක්. printf එකක් විදිහට දීලා control variable එකේ data type එක මොකද්ද? integer. integer එකක් print කර ගන්න ඕන නිසා මම මෙතන දෙනවා %d කියලා. ඉතින් %d මම මෙතනින් slash n එකකුත් දෙන්නම්. හැමතිස්සෙම එක ඉලක්කම print වුණාට පස්සේ ඊළඟ ඉලක්කම අනිත් line එකේ print වෙනවා. එතකොට අපේ program එක ටිකක් clear. ඊට පස්සේ මම මෙතනට දෙන්න ඕනේ අපේ curly brackets දෙකෙන් එහා පැත්තේ අපි දෙන්න ඕනේ මොකද්ද print වෙන්න ඕනේ කියන එක. ඉතින් මට print වෙන්න ඕනේ අපේ condition එක true නම් number less than or equal 10 කියන condition එක true නම් මට print වෙන්න ඕනේ අපේ control variable එකේ තියෙන value එක. ඉතින් control variable එකේ තමයි මේ number කියලා කියන්නේ. ඉතින් මේ number කියන control variable එකේ value එක තමයි මට මෙතන condition එක true නම් මෙන්න මෙතනින් print වෙන්න ඕනේ. හරි. ඉතින් මම ඒක නිසා කමාවක් දාලා number කියන control variable එකේ name එක මෙතනට දෙනවා. හරි. ඉතින් condition එක true නම් මොකද්ද execute වෙන්න ඕනේ කියන එක අපි while loop එකට දීලා තියෙනවා. ඊළඟට මට දැන් 1 කියන එක print වුණාට පස්සේ දැන් මෙතනින් මෙහෙම 1 කියන එක print වුණාට පස්සේ ඊළඟ line එකේ 2 කියන එක print වෙන්න ඕනේ. ඊට පස්සේ 3 කියන එක print වෙන්න ඕනේ. මේ විදිහට 1 2 3 කියලා print වෙන්න නම් ඔයගලන්ට තේරෙන්න ඕනේ දැනටමත් අපේ number කියන control variable එකේ අගේ එකකින් එක වැඩි වෙන්න ඕනේ නේ. ඒ කියන්නේ මම දුන්නේ මුලින්ම පටන් ගන්නකොට control variable එකේ value එක 1යි නේ. ඉතින් අපි ඊළඟ line එකේ 2 කියන එක print කරගන්න නම් ඔයගලන්ට තේරෙන්න ඕනේ number කියන control variable එකේ value එක 1කින් වැඩි වෙන්න ඕනේ. එතකොට තමයි ඊළඟ loop එක run කරනකොට අපේ control variable එකේ value එක 2 වෙන්නේ. ඉතින් ඒකට අපි equation එකක් දෙන්න ඕනේ. ඉතින් මට ඕනේ මෙන්න මේ number කියන එක print වුණාට පස්සේ එකපාරක් මේ print effect print වුණාට පස්සේ මට ඕනේ අපේ control variable එකේ value එක 1කින් වැඩි වෙන්න. ඉතින් මම ඒක නිසා දෙනවා number equal number plus 1 කියලා. ඉතින් මම මේක ප්‍රෝග්‍රෑම් එක රන් වුණාට පස්සේ කියන්නම් ඇයි මෙහෙම දුන්නේ කියලා. ඒ වගේම මේක තව number equal number plus 1 ගහන්න තව ලේසි ක්‍රමයක් තියෙනවා. මීට වඩා ලේසි ක්‍රමයක්. ඒකත් මම ප්‍රෝග්‍රෑම් එක රන් වුණාට පස්සේ කියලා දෙන්නම්. හරි. මෙන්න මේ විදිහට තමයි අපි while loop එකක් හදාගන්නේ. මම මේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට රන් කරලා පෙන්නන්නම්. එතකොට ඔයගලන්ට අයිඩියා එකක් එයි කොහොමද මේක උනේ කියලා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති 1 ඉඳලා 10ට මේ විදිහට print වෙලා තියෙනවා. හොඳයි මම ඉතින් ආයෙ පාරක් ඔයගලන්ට පොඩ්ඩක් කියලා දෙන්නම් මේක කොහොමද උනේ කියලා. මොකද්ද මුලින්ම උනේ? මම ස්ටෙප් එක කියන්නේ. මුලින්ම උනේ මම integer කියලා variable එකක් හැදුවා number කියලා. ඒක එකට assign කරගත්තා. ඊට පස්සේ මම ඊළඟට එනවා පළවෙනි ටෙම් උනේ ඒක. ඊළඟට එනවා while කියන keyword එක ගාවට. While කියන keyword එක ගාවට වට පස්සේ මම බලනවා මගේ condition එක. ඊළඟට එනවා මෙන්න මෙතනට. දෙවෙනියට වෙන්නේ මෙන්න මෙතන. ආවට පස්සේ මම බලනවා number කියන variable එක 10 හෝ 10ට අඩුද කියලා. ඉතින් condition එක true නම් දැන් මේ වෙලාවේදී නම් number කියන value එකේ 1යි. ඒක නිසා 1 කියන එක 10ට වඩා අඩුයි. අපේ condition එක හරි. අපේ condition එක true. condition එක true නම් මම curly brackets දෙක ඇතුළට එනවා. මේ දින curly brackets දෙක. මෙන්න මේ curly brackets දෙක ඇතුළට එනවා. මේක තමයි 3. හරි. curly brackets දෙක ඇතුළට ආවට පස්සේ printf statement එක මුලින්ම මෙයා execute කරනවා. ඉතින් මේ printf එක ඇතුළේ මම දීලා තියෙන්නේ දැනට number කියන variable එකේ තියෙන value එක print කරන්න කියලා. දැනට number කියන variable එකේ value එක 1යි. ඒක නිසා 1 කියන එක මම මෙතනදී print කරනවා. එතකොට output එක මුලින්ම එන්න ඕනේ 1. හරි. ඊළඟට ඊළඟ line එකට යනවා. මෙන්න මෙතනට. ඒක තමයි 4 වෙනි line. 4 වෙනියට එන්නේ මෙතනට. 4 වෙනියට මෙතනට ආවට පස්සේ අපි කියන්නේ මම program එකට දීලා දිනවා number equal number plus 1. ඒගොල්ල කියන්නේ දැන් මේ වෙලාවේදී number එකේ value එක 1යිනේ. එතකොට මම කියනවා අලුත් equation එකක් දෙනවා. මෙතනින් number එකේ value එක 1යි. ඒ number එකේ value එක 1ට තව එකක් එකතු කරා. එතකොට ඒ දෙක එකතු වුණාට පස්සේ දැන් number කියන variable එකේ අලුත් value එක තමයි 2. පටන් ගන්නකොට number කියන variable එක යගේ 1යි. ඒ number කියන variable එක යගේ 1ට තව එකක් එකතු වුණාන් පස්සේ අලුත් value එක 2යි. ඉතින් ඊට පස්සේ මෙතනට මේක සමාන වුණාට පස්සේ කියන්නේ number කියන value එක 1කින් increment වුණාට පස්සේ අපි ආයේ මේ curly bracket එකකින් එළියට ගිහිල්ලා ආයෙ මෙන්න මෙතන while loop කියන keyword එක ගාවට එනවා.
ඒක තමයි පස්වෙනීද. ආය මේ වයිල් ලූප් කියන කීවර්ඩ් එක ගාවට ආවට පස්සේ අපි ඊළඟ ස්ටෙප් එක මොකද්ද? ආය බලනවා නම්බ කියන එක 10 හෝ 10ට අඩුද කියලා. ඉතින් මේ වෙලාවේදී දැන් නම්බ කියන වැරියබල් එකේ වැලියු එක 2යි. මොකද දැන් මෙතන 2 වෙලා තියෙන්නේ. ඇයි? ඒ නම්බ කියන වැලියු එකට කලින් නම්බ කියන වැලියු එකගේ 1යි. ඒකට 1ක් එකතු වුණා. දැන් නම්බ කියන වැලියු එකගේ 2යි. ඉතින් මෙතනදී දැන් බලන්නේ 2 කියන එක 10 හෝ 10ට අඩුද කියලා. ඔව්. දැන් අපේ කන්ඩිෂන් එක ට්‍රූ. එහෙම ට්‍රූ නම් අපි මේ කර්ලි බ්‍රැකට්ස් දෙක ඇතුළට එනවා. ඇවිල්ලා දැන් අපේ නම්බ කියන වේරියබල් එකේ වැලියු එක print කරනවා. එතකොට මෙතනට ආවට පස්සේ print වෙනවා ඔන්න 2 කියලා. ඊට පස්සේ අපි ඊළඟ ලයින් එකට එනවා. දැන් මොකද්ද වෙන්නේ? දැන් නම්බ කියන වේරියබල් එකගේ 2යි. හැබැයි අපි 2ට තව එකක් එකතු කරනවා. එතකොට 2ට එකක් එකතු කරාට පස්සේ දැන් මෙතන වේරියබල් එකේ නම්බ කියන වේරියබල් එකේ අලුත් අගය කීයද? 3යි. අපි දැන් නම්බ කියන අලුත් අගය 3යි. ඊට පස්සේ අපි ආයි කර්ලි බ්‍රැකට් එකෙන් එළියට ඇවිල්ලා ආය යනවා වයිල් ලූප් එක ගාවට. වයිල් ලූප් එක ගාවට ගියන් පස්සේ ඊළඟට බලනවා 3 කියන එක. දැන් මේ වෙලාවේදී බලන්නේ 3 කියන එක 10 හෝ 10ට අඩුද කියලා. අපේ කන්ඩිෂන් එක හරි. 3 කියන එක අඩුයි. ඊට පස්සේ අපේ කර්ලි බ්‍රැකට් දෙක ඇතුළට ඇවිල්ලා අපි බලනවා print f. අපි කියලා කියන්නේ ඒ වෙලාවේදී නම්බ කියන වේරියබල් එකේ වැලියු එක print කරන්න. ඉතින් මෙතනට ආවට පස්සේ ඊළඟට print වෙනවා 3. ඒ මොකද මේ වෙලාවේදී නම්බ කියන වේරියබල් එක යගේ 3යි. ඊට පස්සේ ඊළඟ ලයින් එකට එනවා. ඊළඟ ලයින් එකේදී මම කියලා තියෙන්නේ number equal number plus 1. දැන් මේ වෙලාවේදී number එකේ value එක 3යි. ඉතින් 3ට මම ආයි එකක් එකතු කරනවා. එකක් එකතු කරාට පස්සේ අපේ number කියන variable එකේ අලුත් value එක 4යි. ඊට පස්සේ curly brackets දෙකෙන් එළියට එනවා. curly brackets දෙකෙන් එළියට ආවිලා ආයි මෙතන while කියන keyword එක ගාවට එනවා. keyword එක ගාවට ආවට පස්සේ ආයි මේ විදිහටම number කියන එක ඒ වෙලාවේදී නම්බ කියන වේරියබල් එකේ වැලියු කීයද? 4යි. අපි බලනවා 4 10ට වඩා අඩුද කියලා. ඔව් 10ට වඩා අඩුයි. අපේ කන්ඩිෂන් එක ට්‍රූ. ඒක නිසා අපේ කර්ලි බ්‍රැකට් දෙක ඇතුළට ආයෙනවා. ඒ වෙලාවේදී නම්බ කියන වේරියබල් එකේ වැලියු එක print කරනවා. නම්බ කියන වේරියබල් එකේ වැලියු එක 4යි. ඊට පස්සේ මම 4 කියන එක මෙතනදී ප්‍රෝග්‍රෑම් එකේදී print වෙනවා. ඊට පස්සේ ආයි මම නම්බ එක දැන් තියෙන නම්බර් එකේ වැලියු එක 4යි. 4ට එකක් එකතු කරනවා. ඉතින් එතකොට කීයද වැලියු එකගේ? 5යි. දැන් නම්බර් කියන වේරියබල් එකේ වැලියු එකගේ 5යි. ඉතින් මේ විදිහටම කර්ලි බ්‍රැකට් එකෙන් ඔහොම ඔහොම මේක 10 වෙනකම්ම යනවා කියලා දන්නවා. දැන් මෙතන දැන් 5 වුණා. ඊළඟ ලූප් එක ආයෙ අර විදිහට වුණාන් ගෙද්දි 6 වෙනවා. ඊට පස්සේ 7 වෙනවා, 8 වෙනවා, 9 වෙනවා, 10 වෙනවා. දැන් මෙතන වැලියු එකගේ 10යි. දැන් බලනවා කන්ඩිෂන් එක 10 කුඩයි හෝ සමානයි 10ට වඩා. මම මෙතනදී තියෙන කුඩයි හෝ සමානයි. ඒ කියන්නේ 10 10ට වඩා කුඩාද හෝ සමානද? ඉතින් මේ වෙලාවේදී 10 10ට වඩා කුඩා නැහැ. හැබැයි 10 10ට සමානයි. ඒ කියන්නේ අපේ කන්ඩිෂන් එක මේ වෙලාවේදී ට්‍රූ. අන්න ඒ නිසා ආයි අපේ කර්ලි බ්‍රැකට්ස් දෙක ඇතුළට ඇවිල්ලා print f print කරනවා. දැන් තියෙන value දැන් තියෙන value එක. දැන් තියෙන value එක කීයද? 10යි. ඊපස්සේ මම මොනවද කියලා 10 කියන එක print කරනවා. 10 කියන එක print කරාට පස්සේ ආයි අපේ අර පරණ line එකට මෙනවා number equal number plus 1. දැන් මේ වෙලාවේදී number එකේ value එක 10යි. ඉතින් 10ට එකක් එකතු වුණාන් පස්සේ අපේ number කියන value එකේ අලුත් අගය 11යි. ඊට පස්සේ curly brackets දෙකෙන් එළියට ඇවිල්ලා ආයි while කියන keyword එක ගාවට ගිහිල්ලා දැන් number එකේ value එක කීයද? 11යි. දැන් බලනවා ආයි condition එක 11 කියන එක 10ට වඩා කුඩායි හෝ සමානයිද කියලා. ඉතින් 11 කියන එක 10ට වඩා 10ට වඩා කුඩත් නැහැ සමානත් නැහැ. ඒ කියන්නේ මේ වෙලාවේදී අපේ කන්ඩිෂන් එක ෆෝල්ස් වුණා. ඔන්න දැන් අපේ කන්ඩිෂන් එක වැරදි. එහෙම කන්ඩිෂන් එක වැරදි නිසා අපේ කර්ලි බ්‍රැකට්ස් දෙක ඇතුළට එන්නේ නැහැ. එයා අපේ while loop එක එතනින් නවත්තනවා. නවත්තලා මෙන්න මෙතන line එකට එනවා. එතන මාක් හරි line එකක් තියෙනවා නේද? ඒක print කරනවා. අපේ කන්ඩිෂන් එක ෆෝල්ස් නම් අපේ කන්ඩිෂන් එක ෆෝල්ස් නම් එයා මේ while loop එක ඇතුළේ තියෙන statement එක run කරන්නේ නැහැ. ඉතින් මං හිතනවා දැන් ඕගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා කොහොමද while loop එකක් run වෙන්නේ, ඒ වගේම while loop එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ ගැන කරපු මේ explain එක මදි නම් කියන්න මං ඊළඟ video එකේ do while එක කරනකොටත් මීට වඩා අලුත් විදිහකට බලන්න ඕගොල්ලන්ට කියලා දෙන්න. ඉතින් මේ අද කරපු program එකේ මම කරේ while loop එකක් use කරලා ඒකේ ඉඳලා 10ට print කරපු එක. ඉතින් මං හිතනවා ඔයගලන්ට මේ ප්‍රෝග්‍රෑම් එක තේරුම් ගන්න ඇති කියලා. ඊළඟ වීඩියෝ එකේදී කරන්න ඉන්නේ do while එක ගැන.
ලුවයිල්ලකත් මම මේ විදිහටම එක්ස්ලේන් කරන්න ඒවගේම ප්‍රශ්න මනහරතිනවන අහන්න මේක සම්බන්ධය පාඩම තේරුන්නත්තං අහන්න ඒවගේම කමෙන්ට් කරන්න මොනහරි කෝඩ් එක තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් එන අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.